YouTube channel එකට ඔයාලා සාදරයෙන් පිළිගන්නවා. ඉතින් අද මම ගෙනල්ලා තියෙන්නේ කොහොමද live stream එකක් හරියට හදාගෙන live stream එකේ settings ටික හරියට හදාගෙන කොහොමද ඔයා live යන්නේ ඔයාගේ audience එකට කියන එක ගැන පැහැදිලි කරන්න. ඉතින් මේක කරන විදිහ අපි බලමු. ඉතින් පොඩි දෙයක්වත් නොදන්න ඔයාට සියල්ල මුලින් ඉඳලා මේ live යන ක්‍රමවේදය මම අද කියලා දෙනවා. එහෙනම් අපි වීඩියෝ එකෙන් සෙට් වෙමු. මුලින්ම ඔයා කරන්න ඕන ඔයාගේ YouTube එකට log වෙන්න. ඔයාගේ YouTube එකට මෙන්න මේ විදිහට app එකෙන් log වෙන්න. mobile phone එකෙන් කරන එක හරිය ලේසි මේකේ. ඒ log වුණාට පස්සේ ඔයා කරන්න ඕනේ මෙන්න මෙතන තියෙනවා plus mark එක. අන්නේ plus mark එක උඩ මේ විදිහට ඔබන්න. ඊට පස්සේ ඔයාලට මෙතන බලා ගන්න පුළුවන් ඔයාගේ list එක go live together කියන එක මේක අලුත් update එකක්. ඊට පස්සේ මේ go live කියලා තියෙනවා. ඉතින් මේ දෙකෙන් කෝකින් ගියත් අවුලක් නැහැ. ඉතින් ඔයා මම යනවා මෙන්න මේ go live කියන එකෙන් මෙන්න මේ විදිහට ක්ලික් කරලා යනවා. ඉතින් ඊට පස්සේ යාළුවනේ ඔයාලට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි දාග ගන්න පුළුවන් වෙන්නේ. මෙතනින් ඔයාලට මෙන්න මෙතන උඩ පේනවා. ඉතින් ඔයාලට කැමරාව අනිත් පැත්තට හරව ගැනීමේ හැකියාවක් තියෙනවා මෙන්න මේ විදිහට. ඒ විදිහට හරව ගන්න පුළුවන්. ඉතින් මෙතන මම ටෙක්ස්ට් කියලා ඔයාගේ මෙතන දාගන්න ටයිටල් එකක්. මම හරි ඔයා කරන මේ වීඩියෝ එක සම්බන්ධව තියෙන ටයිටල් එකක් දාගන්න. මෙතන මම ටෙක්ස්ට් කියලා දාගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතනින් යාලා ඔප්ෂන් දෙකක් ඔයාලට දෙනවා. එතන ඔප්ෂන් දෙක තමයි publish නැත්නම් unpublish කියන එක. ඒ කියන්නේ මේක ඔයාලට unpublish කරලා live එක ගිහිල්ලා කරා කියලා ඇත්තටම ඉතින් තේරුමක් නැහැ. ඉතින් වීඩියෝ එක රෙකෝඩින් කරලා පස්සේ පබ්ලිෂ් කිරීමේ හැකියාවකුත් තියෙනවා මෙතනදී. ඉතින් මෙතන අපි ගොඩක් දුරට අපි යන්නේ පබ්ලිෂ් කරලා. මොකද අපි ලයිව් යන්න ඕන පබ්ලිෂ් නේ. ඉතින් ඔයාට ඕන ඔඩියන්ස් එකේ ඉන්න කන්ට්‍රි එක මෙතනින් තෝරගන්න පුළුවන්. කන්ට්‍රි එක එහෙම නැත්නම් දිස්ත්‍රික්ක උනත් පුළුවන්. මෙතන ශ්‍රී ලංකා කියලා ගහපුවම ශ්‍රී ලංකා දාගන්න පුළුවන්. ඊට පස්සේ මෙතන ඔයාට තව settings වගේක් මෙතන තියෙනවා. ඉතින් මේවා ඔයාගේ channel එකේ තියෙන විදිහටම ඒ settings ටික ඒ විදිහටම තියාගන්න. මොකද ඒක තමයි හරියන්නේ. ඊට පස්සේ මෙන්න මෙතනින් ඔයා next කියන button එක උඩ click කරන්න. ඒ click කරපුවාම මෙන්න මේ විදිහට load වෙලා මෙයා thumbnail එකක් auto create කරගන්නවා. දැන් මේ ඔයාට බලා ගන්න පුළුවන් මේ එයා auto අතන ඉස්සරහා තිබ්බ thumbnail එක create කරගත්තා. ඉතින් මෙතනට ඔයාට ඕන නම් පුළුවන් මෙන්න මෙතන edit option එක දීලා ඔයාට පුළුවන් upload thumbnail. ඒ කියන්නේ ඔයාට phone එකේ තියෙන thumbnail එකක් මෙතනට upload කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒක ඒ විදිහට ඔයාට කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ විදිහට thumbnail එක upload වුණාට පස්සේ මෙතනින් go live කියන option එක උඩ click කරන්න. එතකොට මෙයා මෙන්න මේ විදිහට go live කියන option එකෙන් live වෙනවා. දැන් මෙතන ඔයාට පේනවා අපි දැන් live එක තමයි ඉන්නේ. මෙතනින් ඔයාට mic එක enable කිරීමේ හැකියාවක් තියෙනවා. මෙන්න මේ විදිහට mount කිරීමේ හැකියාවක් තියෙනවා. ඉතින් ඒ විදිහට mount කරලා දැන් මෙතනදී වෙන්නේ සම්පූර්ණ මේක මේ මම දැන් මේ පෙන්වන දේත් මේකේ live වෙනවා. live යනවා. ඉතින් මෙතනින් ඔයාට mic එක අරගෙනීමේ හැකියාවක් තියෙනවා. ඒ වගේම ෆ්ලෑෂර් එක දාගැනීමේ හැකියාවක් තියෙනවා. මෙතනින් ඔයාලට මේක ෂෙයා කිරීමේ හැකියාවකුත් තියෙනවා. අන්න ඒ විදිහට එතන ඔප්ෂන් දෙකක් තියෙනවා. ඊට අමතරව මෙතනින් ඔයාලට බැලුවොත් මේක ෆිල්ටර් කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඔයාගේ වීඩියෝ එක කොහොමද ඕනි කියලා මේකට ෆිල්ටර් කරගන්න පුළුවන් හැකියාවකුත් තියෙනවා. ඊට පස්සේ මෙතනින් ඔයාලට chat එක කොහොමද ඕන? top chat ද එහෙම නැත්නම් live chat ද එහෙම නැත්නම් මොකවත් නැතුව hidden කරලා දාන්නද? අපි live chat එකක් ගියොත් තමයි මේ live එකේ ප්‍රතිඵලය හොඳ වෙන්නේ. ඉතින් ඊට අමතරව මෙතනින් කැමරාව back side එකයි දෙපැත්ත මාරු කරගැනීමේ හැකියාවක් තියෙනවා. ඉතින් යාළුවනේ මේ ටික තමයි මෙන්න මේ ආකාරයට තමයි live එකක් ෆෝන් එකකින් යන්නේ. යාළුවනේ මේ විදිහට live stream ගිහිලා ඔයාලට තියෙන වාසියක් තමයි subscribe ලා views ලා ඒ වගේම තමයි watch time වලට ලොකු දෙයක් මේකින් කරගන්න පුළුවන්. ඒ කියන්නේ watch time ඔයා
කරන ලයිව් එක ගොඩක් ඉන්ට්‍රස්ට් එකක් නම් අනිවාර්යයෙන්ම ඔයාට වොච් ටයිම් මේකෙන් තමයි සුපිරියටම හදාගන්න පුළුවන් ක්‍රමවේදය. ඒ කියන්නේ මේක ඔයා අලුත් දෙයක් කියලා දෙනවා නම් එහෙම නැත්නම් අලුත් දෙයක් පෙන්වනවා නම් ඉතින් ඒක කට්ටිය බලන්න ඉන්න හරි ආසයි. ඒකත් එක්ක ඔයාගේ වොච් ටයිම් කියන එක ටක් ගාලා ඉහළ යනවා මේ ලයිව් එක හරහා. ඉතින් තවත් දෙයක් කියන්න ඕන LSC හෂාප්‍රෝ YouTube channel එක තාමත් ඔයා subscribe කරේ නැත්නම් මේ දැන්ම subscribe කරන්න. ළඟම තියෙන bell icon එකත් click කරන්න. අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එකට like එකක් දාන්න, comment එකක් දාන්න. ඔයාලා දන්න දෙයක් මොනවා හරි තියෙනවා නම් අනිවාර්යයෙන්ම comment එකේ දාන්න. එහෙනම් ඔයාලට සුබ දවසක්. අපි ආයෙත් අලුත් වීඩියෝ එකකින් සෙට් වෙමු.